Hi guys, welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එකේ මම කරන්නේ body scrub එකක් හදන හැටි. මම මීට කලිනුත් body scrubs ඒ කියන්නේ ගෙදරදී හදා ගන්න පුළුවන් විදිහේ packs ಜಾති ගැන එහෙම කරලා තියෙනවා. ඉතින් අද මම කරන්නේ coffee scrub එක ගැන. ඉතින් බලමු කොහොමද කියලා මේ scrub එක හදන්නේ. හරිම ලේසි. ගෙදර තියෙන දේවල් වලින් ඉක්මනට හදා ගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ ස්ක්‍රබ් එක හදන්න අපිට පළවෙනියට ඕන වෙන්නේ කොෆි. ඉතින් කොෆි පාවිච්චි කරන එකේ මේන්ම බෙනිෆිට් එක තමයි අපේ ස්කින් එකේ අන්ಈවන් ගතියක් තියෙනවා නම් එහෙම නැත්නම් ඩිස්කලරේෂන්ස් තියෙනවා නම් ඒත් එක්කම තමයි ස්කින් එකට හොඳ ටයිට්නස් එකක් එකතු කරන්න අපිට කොෆි උදව් වෙනවා. ඉතින් මේ විදිහට මේ බෙනිෆිට්ස් දෙන්නේ මේ කොෆි වල ඉන්ක්ලූඩ් වෙන කැෆීන් කියන ඉන්ග්‍රීඩියන්ට් එක. දෙවැනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි ඔලිව් ඔයිල්. ඉතින් ඔලිව් ඔයිල් ගොඩාක් හොඳයි වගේ බොඩි ස්කින් එක ගොඩක් ඩ්‍රයි නම් ඔලිව් ඔයිල් වලින් හොඳ මොයිස්චර් එකක් අපේ ස්කින් එකට ගෙනත් දෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඔයාගේ බොඩි ස්කින් එකේ තුවාල පැල්ලම් හරි එහෙම නැත්නම් බොඩි ඇක්නි වලින් ආපු පැල්ලම් හරි තියෙනවා නම් ඒවටත් ඔලිව් ඔයිල් ගොඩක් හොඳයි. තුන්වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට මම බ්‍රවුන් ෂුගර් තමයි එකතු කරගෙන තියෙන්නේ. ඉතින් බ්‍රවුන් ෂුගර් ගන්න හේතුව තමයි දැන් අපි හදන්නේ ෆිසිකල් එක්ස්ෆෝලියේට් එකක්. එහෙම නැත්නම් ෆිසිකල් ස්ක්‍රබ් එකක්. එතකොට අපේ බොඩි ස්කින් එක ස්ක්‍රබ් වෙන්න අපිට මොන හරි පාටිකල්ස් විදිහට ඕනි. ඒ හින්දා තමයි මම මේකට ෂුගර් එකතු කරගත්තේ. ඒ වගේම තමයි දැන් අපි මේ ෂුගර් මේ කොෆි ස්ක්‍රබ් එක හදලා ඒක අපේ ස්කින් එකේ රබ් කරනකොට අපේ හමේ අපේ ඇඟේ තියෙන බ්ලඩ් සර්කියුලේෂන් එක වැඩි වෙනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳයි. අපේ බ්ලඩ් ෆ්ලෝ එක වැඩි වුණාම අපේ ස්කින් එකට ඒක ගොඩක් හොඳයි. ඒ හින්දා තමයි මම මේකට බ්‍රවුන් ෂුගර් එකතු කරගත්තේ. ඉතින් මුලින්ම අපිට ඕන වෙනවා කොෆි. මේකට ඔයාලා ග්‍රවුන්ඩ් කොෆි ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්ස්ටන්ට් කොෆි ගන්න පුළුවන්. අද මම පාවිච්චි කරේ ඉන්ස්ටන්ට් කොෆි. ඊට පස්සේ බ්‍රවුන් ෂුගර් පාවිච්චි කරනවා. ඊට පස්සේ ඒකට ඔලිව් ඔයිල් ටිකක් දාගන්නවා. ඉතින් අද මම හදන්නේ මට අද දවසට පාවිච්චි කරන්න විතරයි. ඒ කියන්නේ එකපාරකට පාවිච්චි කරන්න විතරයි. ඒ නිසා තමයි මම පොඩ්ඩක් ගත්තේ. ඔයාලා මේක ටික දවසක් තියාගන්න හදනවා නම් ඒක අවශ්‍ය විදිහට දාගන්න කොෆී, බ්‍රවුන් ෂුගර් and ඔලිව් ඔයිල්. ඒත් එක්කම තමයි අපිට විටමින් E ඕනි වෙනවා. විටමින් E එක මම මේක ටිකක් මික්ස් කරාට පස්සේ දාගන්නවා. විටමින් E එක අපිට ගොඩාක් උදව් වෙනවා අපේ හමේ තියෙන ඔයාට විශේෂයෙන්ම හමේ මොන හරි කළු ලප එහෙම නැත්නම් සන්බර්න්ස් වගේ තියෙනවා නම් විටමින් E උදව් වෙනවා අපිට. ඒවා අඩු කරගන්න. ඒ නිසා මම මේකට විටමින් Eත් එකතු කරනවා. හැබැයි ඒක ඔප්ෂනල්. ඔයාට ඒක ඕනිම නැහැ. ඉතින් මේකට බ්‍රවුන් ෂුගර් පාවිච්චි කරන්න විශේෂම හේතුව වයිට් ෂුගර් පාවිච්චි කරන්නේ නැතුව බ්‍රවුන් ෂුගර් ටිකක් හරිම ෆයින්. ඒ කියන්නේ ගොඩාක් හාෂ් නෑ. ඒ නිසා මේ බ්‍රවුන් ෂුගර් පාවිච්චි කරන එක බ්‍රවුන් ෂුගර් ස්කින් එකටත් ගොඩක් හොඳයි. අපේ ස්කින් එක ප්ලම්ප් වෙන්න බ්‍රවුන් ෂුගර් ගොඩක් හොඳයි. ඒ නිසා තමයි වයිට් ෂුගර් නැතුව බ්‍රවුන් ෂුගර් විතරක් පාවිච්චි කරන්නේ මේකට. ඉතින් කන්සිස්ටන්සි එක මෙන්න මේ වගේ වෙන්න ඕන. ඔයාගේ මික්ස්චර් එක ටිකක් ඩ්‍රයි නම් ඔයාට තව ටිකක් වැඩිපුර ඔලිව් ඔයිල් එකතු කරලා ඒ අවශ්‍ය කන්සිස්ටන්සි එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ටිකක් චුට්ටක් අරගෙන ස්කින් එක ස්ක්‍රබ් කරන්න. මම කලින් වීඩියෝස් වලදී ඔයාලට බොඩි ස්ක්‍රබ් කරන හැටි කියලා දීලා තියෙනවානේ. ඉතින් ඒ විදිහට තමයි ස්ක්‍රබ් කරන්නේ. සර්කියුලර් මොෂන්ස් වලට. මේක ටික වෙලාවක් ගියාම බ්‍රවුන් ෂුගර් එක චුට්ටක් ස්කින් එකේ මෙල්ට් වෙනවා. එතකොට හැමට අර හාෂ් ගතියක් නැහැ. ඉතින් ඒ විදිහට තමයි මේ කොෆි ස්ක්‍රබ් එක මම හදන්නේ. ඉතින් ස්ක්‍රබ් එක වොෂ් ඔෆ් කරාට පස්සේ කොෆි, ෂුගර්, ඒ වගේම ඔලිව් ඔයිල් නිසා අපේ හැමට හොඳ මොයිස්චර් එකක් එකතු වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ පැක් එක මම හදන්නේ. ඔයාලා වීඩියෝ එකට කැමති වුණා නම් වීඩියෝ එකට ලයික් කරන්න, මගේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා.